මම තිලංක ගමගේ. මම වෘත්තියෙන් මයිනින් ඉංජිනේර් කෙනෙක්. මගේ බිරිඳ උදාර විජේතුංග, ඇය වෘත්තියෙන් වෛද්‍යවරියක්. ඇත්තටම අපි ෆර්නැන්ඩ් එඩියුකේෂන් කන්සල්ටන්ට්ස් ආයතනය ගැන දැනගත්තේ මගේ බිරිඳගේ යාළුවෙක්ගෙන්. එයාලත් මේ ආයතනයෙන් කැනඩා වීසා ලබාගෙන දැනට කැනඩාවේ පදිංචි වෙ ඉන්නවා. අපි මෙතනට ආවේ ඇත්තටම ස්ටුඩන්ට් වීසා එකක් බලාපොරොත්තු වෙන්. අපිව මෙතනට ආපු පළවෙනි දවසේ ඉඳලා අපිව නිවැරදිව ගයිඩ් කරා කොහොමද යුනිවර්සිටි එකට ඇප්ලයි කරන්නේ සහ ඒකට අවශ්‍ය සැලසුමක් අපිත් සමගම සාකච්ඡා කර ක්‍රියාත්මක කරා. ෆර්නැන්ඩ් එඩියුකේෂන් කන්සල්ටන්ට්ස් ආයතනයේ මගේ පෙන්වීම යටතේ මම University of British Columbia විශ්වවිද්‍යාලයේ Master of Mining Engineering program එකට ඇප්ලයි කරා. අවසාන වශයෙන් මට ස්තුති කරන්න ඕන මේ ආයතනයේ සියලුම කාර්ය මණ්ඩලයට සහ මෙම ආයතනයේ මූලිකත්වය ගැන කටයුතු කරන ප්‍රියංගනී ටීචර් සහ මිස්ටර් සසිඳුට අපිට මෙම ඉලක්කය සාර්ථකව ළඟා කර ගැනීමට උදව් කිරීම සම්බන්ධයෙන්. මම කැනඩා සිහිනය ළඟා කරගන්න බලාපොරොත්තු වෙන් ඉන්න ශ්‍රී ලාංකිකයන්ට ආරාධනා කරනවා ඔබ ෆර්නැන්ඩෝ කන්සල්ටන්ට් ආයතනය සමග එකතු වී ඔබගේ කැනඩාවට සංක්‍රමණය වන සිහිනය ළඟා කරගන්න කියලා. Fernando Education Consultants, flying towards your educational victory. Call now.